සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සතුටින් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. අද කතා කරන්න යන මාතෘකාව විශේෂයෙන්ම වැදගත් වෙන්නේ videographer කෙනෙක් නම්. ඒ වගේම ඔයා වීඩියෝ එකක් කරලා ඔයා editing software එකට ගෙනිච්චට පස්සේ ඔයාට මේ ප්‍රශ්නය ගොඩක් දුරට බලා ගන්න පුළුවන්. ප්‍රශ්නය තමයි ඔයා විශේෂයෙන්ම ඉන්ඩෝ ලයිටින් යටතේ වීඩියෝ එකක් ෂූට් කරනවා නම් රෙකෝඩින් කරනවා නම් ඔයාට බලා ගන්න පුළුවන් කැමරා එකෙන් පුංචි ෆ්ලිකර් එකක් තියෙනවා. එක්සැම්පල් එකක් විදිහට මෙන්න මේ විදිහේ ලයිට් එක නිකන් බ්ලින්ක් වෙනවා වගේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. මේකට ගොඩක් වෙලාවට බලපාන රීසන් එක තමයි අපේ ලයිටින් ෆ්‍රීකවෙන්සි එක. ගොඩක් වෙලාවට ඒෂියන් කන්ට්‍රීස් වල අපි ලංකාවේ ගැන කතා කරොත් 50 Hz වලින් තමයි ලයිට්ස් වැඩ කරන්නේ. ඒ වගේම US වගේ රටක ගත්තොත් 60 Hz වලින් තමයි ලයිට් ෆ්‍රීකවෙන්සි එක වැඩ කරන්නේ. ඉතින් මෙන්න මේක සහ කැමරාවේ අතර තියෙන සෙටින් එකක් මිස්මැච් වීම තමයි මේකට ප්‍රධානම රීසන් එක. ඉතින් මේක ෆික්ස් කරගන්න ක්‍රමයක් තියෙනවද? ඉතින් ඇත්තම තියෙනවා ෆික්ස් කරගන්න ක්‍රමයක්. ඒකට ඔයාට කරන්න තියෙනවා වගේ කැමරා එකේ තියෙන එක සෙටින් එකක් වෙනස් කරන එක විතරයි. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න. මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන්ම ඔයාට ඒක निराකරණය කරගන්න පුළුවන්. subscribe කරේ නැත්නම් මේ දැන්ම අපිව subscribe කරන්න. You are watching CREATIVEARTLK. මේ ලයිට් ෆ්ලිකරින් එකේ ඉන්න මම එක රීසන් එකක් කියවනේ. ඒ තමයි අපේ ලයිට්ස් බල්බ්ස් වල තියෙන හර්ට්ස් ගාන 50 සහ 60 හර්ට්. දෙවනි හේතුව තමයි අපේ ඒෂියන් කන්ට්‍රීස් වල නැත්නම් ලංකාවේ වගේ රටක ගත්තොත් බ්‍රෝඩ්කාස්ටිං ස්ටෑන්ඩඩ් එක වෙනස්. ඒ වගේම US වල තව ස්ටෑන්ඩඩ් එකක් තියෙන්නේ. ඉතින් මේ ස්ටෑන්ඩඩ් එක අපිට නම් කරන්න පුළුවන්. එකක් TAL කියන ස්ටෑන්ඩඩ් එක, අනිත් එක NTSC කියන ස්ටෑන්ඩඩ් එක. එක්සැම්පල් එකක් විතර ලංකාවේ තියෙන බ්‍රෝඩ්කාස්ටිං ස්ටෑන්ඩඩ් එක ගත්තාම PAL කියන ස්ටෑන්ඩඩ් එක තියෙන්නේ. මේ PAL කියන ෆ්‍රීකවෙන්සි එකෙන් කැප්චර් කරන්න, ඒ කියන්නේ ෆ්ලිකර් නැතුව කැප්චර් කරන්න පුළුවන් ෆ්‍රීකවෙන්සි එක තමයි 50 Hz. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ අපි ලංකාවේ 50 Hz වලින් ලයිට්ස් පාවිච්චි කරන ගමන් අපි NTSC කියන ෆෝමැට් එක අපේ කැමරා එකේ දාගෙන අපි කැප්චර් කරොත් අනිවාර්යෙන්ම මේ ෆ්ලිකර් එක එන්න ගොඩක් දුරට ඉඩ තියෙනවා. ඉතින් සරලවම ඔයාට කරන්න තියෙනවා ඔයාගේ කැමරා එකේ මේ NTSC ෆෝමැට් එක සහ PAL එක චේන්ජ් කරන්න කොහෙද තියෙන්නේ කියන එක හොයාගෙන PAL වලට චේන්ජ් කරන්න. මොකද ලංකාවේ ලයිටින් ෆ්‍රීකවෙන්සි එක 50 යන නිසා ඔයා බැරි වෙලාවත් NTSC වලින් ෂූට් කරොත් අනිවාර්යෙන්ම මේ මිස්මැච් එක නිසා ඔයාට ෆ්ලිකර් එකක් බලා ගන්න පුළුවන්. සරලවම ඔයාගේ කැමරා එකේ මේ සෙටින් එක චේන්ජ් කරගන්න ඔයා දන්නේ නැත්නම් මටත් හරියටම කියන්න බෑ ඔයාගේ කැමරා එකේ මෙන්න මේ තැන මේ සෙටින් එක තියෙනවා ඇති කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ Google එකට යන්න. Google එකට ගිහලා සර්ච් කරන්න ඔයාගේ කැමරා මොඩල් එක සහ බ්‍රෑන්ඩ් එක දාලා how to change NTSC to PAL කියලා. ඉතින් මේක අනිත් පැත්තට සර්ච් කරන්නත් පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට ගොඩක් දුරට ඔයාගේ කැමරා එකට රිලේටඩ් සෙටින් එක කොහෙද තියෙන්නේ කියලා ආටිකල් එකක් හරි වීඩියෝ එකකින් හරි ඔයාට හොයාගන්න පුළුවන්. ඇත්තටම මේ බ්‍රෝඩ්කාස්ටිං ස්ටෑන්ඩඩ් එක ඇත්තටම අපිට බලපාන්නේ ඉන්ඩෝ ෂූට් කරද්දී විතරයි. අපි හිතමු අවුට්ඩෝර් ෂූට් කරනවා කියලා. අවුට්ඩෝර් ෂූට් කරද්දී NTSC කියන ෆෝමැට් එකෙන් තිබ්බට කිසිම ප්‍රශ්නයක් නැහැ. PAL එකට චේන්ජ් වෙන්න අවශ්‍ය නැහැ. ඔයා ඉන්ඩෝ නැත්නම් කෘත්‍රිම ලයිට්ස් යටතේ ෂූට් කරනවා විතරයි මේ සෙටින් එක. ඒ කියන්නේ NTSC වලින් PAL වලට චේන්ජ් වෙන්න ඕන. ඒ වගේම NTSC වල ඉඳලා PAL කියන ෆෝමැට් එකට ස්විච් වුණ ගමන් අපිට ප්‍රශ්න කිහිපයකටම මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මම හිතුවා ඒ ගැනත් අනිවාර්යෙන්ම ඔයාට මේක දැනුවත් කරන්න ඕන, නැත්නම් ලොකු අවුලක් සිද්ධ වෙනවා කියලා. අපි හිතමු NTSC කියන ෆෝමැට් එකෙන් වැඩ කර ඉඳලා මම මේ කියපු එක අහලා අර ෆ්ලිකර් ඉෂුව එක නැති කරගන්න ඔයා PAL වලට චේන්ජ් වෙනවා. එහෙම වුණොත් අනිවාර්යෙන්ම ඔයාට සිද්ධ වෙනවා දැනට ඔයාගේ කැමරා එකට ඉන්ස්ටෝල් කරලා තියෙන මෙමරි කාඩ් එක සම්පූර්ණයෙන්ම ෆෝමැට් කරන්න වෙනවා. මොකද අර ෆෝමැට්ස් දෙකේ චේන්ජ් එක නිසා. ඉතින් ඒක නිසා ඒකත් මතක තියාගන්න. NTSC වල ඉඳලා PAL වලට ස්විච් කරොත් ඊළඟ රෙකෝඩින් එක ඔයා ස්ටාර්ට් කරන්න යද්දී ඔයාට කැමරා එකෙන් ගොඩක් දුරට මැසේජ් එකක් එන්න පුළුවන්. මෙමරි කාඩ් එක ෆෝමැට් කරනවා. ඒකට ඕකේද නැද්ද කියලා. ඉතින් ඔයා අපි හිතමු අවුට්ඩෝර් ෂූට් කරද්දී NTSC කියන ෆෝමැට් එක යූස් කරනවා නම් ඔයාට ඒකට එක කාඩ් එකකුත් PAL වගේ ෆෝමැට් එකකින් ෂූට් කරද්දී ඔයාට තව කාඩ් එකකුත් යූස් කරන්න සිද්ධ වෙනවා. ඊළඟට ඔයාට එන ප්‍රශ්නයක් තමයි හරි ෆ්ලිකර් එක නැති කරගන්න මම PAL කියන බ්‍රෝඩ්කාස්ටිං ස්ටෑන්ඩඩ් එකට ස්විච් වුණා. ඊට පස්සේ මොකටද NTSC එකට ස්විච් වෙන්නේ? මේකට මේන් රීසන් එක තමයි NTSC වල ඉඳලා PAL වලට ස්විච් වුණාම අපි හිතමු ඔයාගේ කැමරා එකේ මැක්සිමම් 60 fps ෂූට් කරන්න පුළුවන් කියලා. හැබැයි PAL කියන ස්ටෑන්ඩඩ් එකේ ඔයාට ෂූට් කරන්න පුළුවන් වෙන්නේ 50 fps. 60 කියන ෆීචර් එක තවදුරටත් ඔයාට අදාළ වෙන්නේ නැහැ. ඒක 50 වලට ඩවුන්ග්‍රේඩ් වෙනවා. ඒකෙන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට ස්ලෝ මෝෂන් වීඩියෝස් එහෙම කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඒ වගේම තමයි අපි හිතමු ඔයාගේ 30 fps උත් තිබ්බ කියලා. ඒක ලිමිට් වෙනවා 25 වලට හෝ 24 වලට. මෙන්න මේ ඉෂුව එක නිසා තමයි ඔයාට ආයෙත් NTSC වලට ස්විච් වෙන්න අවශ්‍යතාවයක් ආවොත් අවශ්‍යතාවයක් එන්නේ. ඉතින් අපි හිතමු ඔයාට 60 ෂූට් කරන්න ඕන නම්
outdoor shooting එකකදී නැත්නම් outdoor recording එකකදී ඔයාලට හැකියාව තියෙනවා NTSC කියන format එකට නැත්නම් standard එකට switch වෙලා 60 fps වලින් ඔයාගේ production එක කරන්න. අපි හිතමු ඔයා indoor වලට එනවා නම් නැවතත් ඔන්න ඔයාට NTSC වල ඉන්න නිසා අර flicker issue එක එනවා. එතකොට ඔයාට සිද්ධ වෙනවා Pearl වලට switch වෙන්න. හැබැයි මේකෙදි මතක තියාගන්න Pearl වල ඉඳන් ඔයාට 60 fps shoot කිරීමේ හැකියාව නැහැ. ඉතින් මෙන්න මේ ගැටලු ටික තමයි ඔයා මේ formats දෙක අතර switch වෙනවා නම් ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා අද content එක ඔයාට interesting content එකක් වෙන්න ඇති. මේ ගැන ඔයා කලින් දැනන් හිටියද? අතන මේක මටත් ආපු ප්‍රශ්නයක්. මම මේක ගැන research කරා මේක කොහොමද fix කරගන්නේ light වල issue එකක් නැත්නම් camera එකේ shutter speed එකේ issue එකක්ද කියලා. ඇත්තටම එහෙම කිසිම issue එකක් නෙමෙයි. අර frequency issue එක තමයි තියෙන්නේ. අපේ ලංකාවේ පාවිච්චි වෙන්නේ 50 Hz. ඒ වගේම US වල පාවිච්චි වෙන්නේ 60 Hz. ඒ වගේම US වල පාවිච්චි වෙන broadcasting standard එක තමයි NTSC කියන standard එක. ඒ වගේම Asian countries වල විශේෂයෙන්ම ලංකාවේ සහ ඉන්දියාවේ භාවිතා වෙන්නේ PAL නැත්නම් Pearl කියන standard එක. ඉතින් මෙන්න මේ දේවල් ටික mismatch වීම තමයි මේ අපේ flickering issue එකට ප්‍රධානම reason එක වෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මේ issue එක ඔයාලට තිබ්බද? මේක fix කරගත්තද වෙන විදිහකින්? මේ ගැනත් අපි කතා කරමු. ඒක නිසා අනිවාර්යෙන්ම comment section එකට comment එකක් add කරන්නත් කියලා මතක් කරනවා. ඒ වගේම තමයි මතක් කරනවා විශේෂයෙන්ම අපේ second channel එක SGN Seno channel එක. ඒකත් subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. මේක ටිකක් අපි professional look එකකින් videos කරන්නේ content කරන්නේ. හැබැයි SGN Seno channel එකේ අපේ free lifestyle එක බලා ගන්න පුළුවන්. vlogging වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු වෙන මම sign out වෙනවා. මම SG Fernandez ඔයාලා හැමදෙනෙක්ටම So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.